කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ ඔක්තෝබර් month එකේදී මම shop කරේ මොනවද කියලා තමයි ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ. ඉතින් ටිකක් වැඩිපුර shopping කරා. එහෙනම් බලමු මේ month එකේදී මම මොනවද shop කරේ කියලා. මම ගියේ අයිමන්ස් එකට. ඉතින් දෙහිවල හිල් ස්ට්‍රීට් එකේ තමයි මේ අයිමන්ස් shop එක තියෙන්නේ. ඉතින් මම items දෙකක් purchase කරා. මේ තියෙන්නේ පළවෙනි එක අපි මේක unbox කරලා බලමු. අතර මම මේක මේ වෙනකන් use කරේ නැහැ. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකට පෙන්නන්න ඕන නිසාම මෙන්න මේ shoe එක තමයි මම ගත්තේ ඉස්සෙල්ලාම. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක strappy heel එකක්. මම ගොඩක් අඳිනවා මේ වගේ strappy heels. මගේ black pair එක කැඩුනා මම කලින් පාවිච්චි කර කර හිටපු එක. ඒ නිසා ඒගොල්ලන්ට කියලා මම මේක හදාගත්තා. මේකේ brown එකත් මම කලින් ඒගොල්ලෝගෙන් purchase කරලා තියෙන නිසා ඒගොල්ලන්ට කියලා මම මේක custom made කරගෙන තමයි හැදුවේ. ඉතින් මෙන්න මේ වගේ ලස්සන පොඩි straps දෙකක් තියෙනවා මෙතන. ඒක මෙතන බකල් එකක් වගේ උනත් දාන්න පුළුවන්. ඊට අමතරව මෙතන පිටිපස්සේ zipper එකකුත් තියෙනවා. මම ගොඩාක් ආසයි කොහොමද මේ වගේ shoes වල මේ වගේ පිටිපස්සේ zipper එකක් තියෙන එක. හරිම ලේසි. කොහේ හදිසි function එකකට යනකොට අක්කලා දාගන්න කරන්නෙම හරිම ලේසි. මොකද මේ බකල් එක දානවට වඩා අතරම zipper එකකින් connect වෙන එක හරිම ලේසි. ඉතින් මේක material එක ගැන කිව්වොත් එහෙම මේක අර suede material එකකින් තමයි තියෙන්නේ. ඉතින් හරිම ලේසි මේක maintain කරන්න. මොකද මේක brush කරාම හරියට මේකේ dust එක අපිට අයින් කරගන්න පුළුවන් වෙන නිසා. ඉතින් හරිම high විදිහට හදලා තියෙනවා. හරිම high quality. ඉතින් මේක මට උනේ රුපියල් 3500ක් වගේ මුදලක් තමයි මට උනේ. ඉතින් මේ තියෙන්නේ ඒ shoe pair එක. ඊළඟට මගේ second purchase එක උනේ bag එකක්. ඉතින් ඕගොල්ලෝ දන්නවනේ මේ දවස්වල අපේ රටේ පවතින තත්ත්වයත් එක්ක හැමදේම ගණන් ගිහිලා තියෙන්නේ. ඉතින් ඇත්තටම branded bags නම් දැන් ගන්න තියා හිතන්නවත් බැරි තරමට ගණන් ගිහිලා තියෙන්නේ. මම දැක්ක තරමින් ඔය ඇල්ඩෝ එකේ එහෙම පොඩි bags එහෙම ඉස්සර තිබ්බනේ. දැන් අඩු ගානේ එහෙම bags අපිට ගන්න තියා බලන්නවත් නෑ store room වල. ඊටත් අමතරව දැන් Charles & Keith එකේ එහෙම තියෙන චූටි බෑග් උනත් දැන් ඔක්කොම over 40,000 වගේ ගිහිල්ලා තියෙනවා. ඉතින් මට දැනෙන විදිහට ඇත්තටම ඒ ගාන දීලා ගන්න එක worth නැහැ. ඒ නිසා මම පොඩ්ඩක් downgrade වුණා මේ වගේ bags වලට. ඉතින් මේ bag එක මම ගත්තේ අයිමන්ස් එකෙන්. හරිම ලස්සන black bag එකක්. මොකද මං ගාව තියෙන black guest bag එකේ මෙතන handle එක පොඩ්ඩක් අර හැම යන්න පටන් අරගත්තා. ඉතින් ඒක නිසා මං හිතුවා මේ අවුරුද්දේ පොඩ්ඩක් bag එක මාරු කරන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මේ bag එක තමයි මම ගත්තේ. ඉතින් මේක අර ගොතලා වගේ තමයි මේ material එක තියෙන්නේ. ඒ වගේ මම මේකට ගොඩාක් ආස වුණේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ ornament එකට. හරිම ලස්සනයි. ඇත්තටම මේ වගේම bag එකක් මට තිබ්බ. මේ වගේ ornament එකක් තියෙන bag එකක් මට තිබ්බ. ලස්සන brown color එකකින් මම ඇල්ඩෝ එකෙන් ගොඩ කාලයකට කලින් ගත්ත එකක්. ඉතින් ඒක නිසා තමයි මට මේ bag එක දැක්කම ගොඩක් ආස හිතුනේ. ඉතින් මේක හොඳ spacious. මේක ඇතුලේ හොඳට බඩු දාන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ තව dust bag එකකුත් තියෙනවා. ඒගොල්ලෝ තව dust bag එකක දාලා තමයි මේක දෙන්නේ කොහොමත්. so ඉතින් මෙන්න මේක තමයි මම purchase කරේ අයිමන්ස් එකෙන්. මගේ second purchase එක උනේ ඔක්තෝබර් month එකට. ඊළඟට මම ගියා මිමෝසා එකට. ඉතින් මිමෝසා එකෙන් තමයි මම ඊළඟට shop කරේ. ඉතින් මේ ඔයගොල්ලන්ට මේ shopping haul එක බලද්දි තේරෙයි මේ month එකේ මගේ favouriteම color එක උනේ මොකක්ද කියලා. ඉතින් පළවෙනියටම මම මිමෝසා එකෙන් purchase කරේ මෙන්න මේ වගේ orange shirt එකක්. ඉතින් මේක මම ගත්තේ UK size 12 large කියන එකෙන් තමයි ගත්තේ. ඉතින් හරිම ලස්සනයි මේ print එක ගැන කතා කරොත් හරිම ලස්සන orange color එකක්. ඒත් එකම මේකේ නිකන් අර නිකන් floral වගේ print එකක් තියෙන ලස්සන colors ටිකකින්. ඉතින් මම ගොඩාක් ආස වුණා මේකේ material එක ගැන කතා කරොත් එහෙම මේක නිකන් අර ටිකක් nylon mix එකක් තියෙන satin එකක් වගේ තියෙන but ඒක shimmer satin එකක් නෙමෙයි. මට ඒකේ material එක ඇත්තටම explain කරන්න අමාරුයි. හරිම නිකන් light weight material එකක්. මම ගොඩක් ආස වුණේ කොහොම වුණත් මේකේ තියෙන මෙන්න මේ colors උයි design එකටයි. ඉතින් මේක තමයි ඉස්සෙල්ලාම purchase කරේ. ඊළඟට මම ගත්තා මෙන්න මේ t-shirt එක. ඉතින් ඔයගොල්ලෝ මගේ Instagram එකේ ඉන්නවනම් අනිවාර්යයෙන්ම මේ වෙනකොට මේ t-shirt එක දැකලා ඇති. මොකද මම මේ t-shirt එක මේ ළඟදී නූරෙලියේ අඳන් ගිහිල්ලා photos වගේක් කරලා මම Instagram එකට දැම්මා. ඉතින් මේක මම purchase කරේ UK size
8 small එකෙන්. මොකද මේකේ UK size 12 එක මම ඇන්දම මට මෙහෙන් ගොඩ විශාලයි. ඒක නිසා මට පොඩ්ඩක් අර fitted විදිහට ඕන වෙච්ච හින්දා මම ටිකක් size down කරා. එතකොට මම ගත්තේ small කියන size එකෙන් තමයි මම ගත්තේ. ඉතින් අනිවාර්යෙන් ඔයත් ඔන්න මේ t-shirt එක ගන්න යනවා නම් mimosa එකට අනිවාර්යයෙන්ම ඇඳලා බලලා size එක චුට්ටක් හරියටම බලලා ගන්න. ඉතින් මේක crop top එකක්. හරිම ලස්සනයි. ඉතින් මෙතන ඔයගොල්ලන්ට photos වලින් පේනවා. ඉතින් මේ top එක කොච්චර ලස්සනද කියලා මම ගොඩාක් ආස වුණා මේ orange color crop top එකට. ඉතින් මේකේ price එක බැලුවොත් මට මේකේ price එක උනේ රුපියල් 2390ක් වගේ මුදලක් තමයි මේ t-shirt එක මට උනේ. ඊළඟට ඉතින් t-shirts ගැන කතා කරනකොට මට මේ ළඟදී gift එකක් විදිහට t-shirts ටිකක් හම්බුණා. මං හිතුවා මේ ගමන් මේකත් පෙන්වන්න ඕනේ කියලා. එතරම් තියෙනවා අර මං කලින් පෙන්නපු જાතියේ orange color t-shirt එකක්. වෙනසකට තියෙන අරක crop top එකක්. මේක full length t-shirt එකක්. ඉතින් මේ t-shirts මට එව්වේ ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් ආස කරන t-shirt තියෙන store එකක් තමයි the t-shirt store කියලා කියන්නේ. ඔයගොල්ලන්ට Instagram හරි ඒගොල්ලෝගේ Facebook page වලට ගියොත් හරි මේක බලන්න පුළුවන්. මොකද කලිනුත් ඒගොල්ලෝම t-shirts වගේක් එව්වා. හරිම comfortable super comfortable materials තියෙන t-shirts තමයි ඒගොල්ලෝ ගාව තියෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි මුලින්ම තියෙන්නේ. ලස්සනම ලස්සන orange color එකක් full length t-shirt එකක්. මේකේ මෙන්න මෙතන තියෙනවා Nike logo එක print කරලා තියෙනවා. ඉතින් මට sizes එවලා තියෙන්නේ මේක XXL size එකෙන් තමයි මේ t-shirt එක එවලා තියෙන්නේ. ඉතින් ඒකෙම colors කිහිපයක් එවලා තියෙනවා. හරිම ලස්සන pink color එකක් එවලා තියෙනවා. ඒකත් Nike print එකත් එක්ක තමයි එවලා තියෙන්නේ. ඒත් ඔක්කොම XXL කියන size එකෙන් තමයි එවලා තියෙන්නේ. ඒවත් මම වගේ size 12, size 14 වගේ range එක යන කෙනෙක් නම් ඔයාට හරියන්නේ XXL කියන size එක. ඊළඟට ඒත් එක්කම මට එවලා තියෙනවා හරිම ලස්සන කහ පාටක් මේකත් ලස්සන light yellow එකක්. ඒකෙත් Nike print එක තියෙනවා black color එකෙන්. ඉතින් මේ ඔක්කොම t-shirts හරිම comfortable හරිම durability එකත් හොඳයි. මොකද මේකේ මම මේ t-shirt store එකෙන් මට හම්බ වෙච්ච black color t-shirt එකක් තියෙනවා, white එකක් තියෙනවා. ඉතින් මේ t-shirts දෙක වුණත් මම ගොඩාක් ආසාවෙන් පාවිච්චි කරන t-shirts දෙකක්. ඒ වගේම ලස්සන luminous screen එකක් තියෙනවා. ඉතින් ඒ එකකවත් colors යන්නේ නැහැ. ගොඩාක් හොඳ high quality t-shirts තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් the t-shirt store කියන page එකට ගියොත් එහෙම මේ t-shirts මිලදී ගන්න. ඊළඟට මම shop කරේ Helly Wild page එකෙන්. ඉතින් ඔයාලා දන්නවා මගේ shopping haul videos ඔයගොල්ලෝ බලනවා නම් මම ගොඩක් වෙලාට denims purchase කරන page එකක් තමයි මේ Helly Wild කියලා කියන්නේ. ඉතින් ඒගොල්ලෝගේ stories වල මම දැක්කා ඒගොල්ලෝගේ අලුතෙන් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ high waisted මේ වගේ wide leg lengthy pants. ඉතින් මේකෙත් මම ගත්තේ මේ වගේ dark denim color එකෙන් තමයි මම මේක purchase කරේ. හැබැයි මේක ගද්දි පොඩි ප්‍රශ්නයක් වුණා. මම සාමාන්‍යයෙන් Helly Wild එකේ denims ගද්දි ගොඩක් 32 වගේ තමයි purchase කරන්නේ size එක. හැබැයි මේක මම 32 වලින් ගෙන ගත්තා. මට නිකන් ඉස්සරහ හරියෙන් චුට්ටක් තදයි කියලා වගේ දැනුණා. ඉතින් ඒ නිසා මම ඒගොල්ලන්ට ආයෙ කතා කළා 34 කියන size එක ගෙන ගත්තා. එක size එකක් මම වැඩිපුර ගෙන ගත්තා. මොකද මේ material එක ගොඩක් එහෙම stretch වෙන material එකක් නොවන නිසා. හැබැයි දැන් මේක 34 වලින් ගෙන ගත්තා. මට හිතෙනවා මේක මට චුට්ටක් ලොකුයි කියලා. ඉතින් මම ආයෙ return කරන්න ගියේ නැහැ. මේක මම තියාගත්තා. so ඉතින් ඕගොල්ලෝ purchase කරනකොට අනිවාර්යයෙන්ම හරියට length එක බලලා කරලා ගන්න. එතකොට ඕගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ඉතින් මේ denim එක මට රුපියල් 3450 වගේ මුදලක් තමයි උනේ. ඊට පස්සේ එතනින්ම මම purchase කරා මෙන්න මේ denim එක. මේක black denim එකක්. මේක නම් material එක හොඳටම stretch වෙනවා. ඒ වගේම මේකේ මෙන්න මේ boot cut එකක් තමයි තියෙන්නේ. full black denim එකක් 32 කියන size එකෙන් තමයි මම මේක purchase කරේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන මේකේ fit on එක හරිම ලස්සනයි. මම ගොඩාක් ආස වෙච්ච denim එකක් තමයි මේ. ඉතින් මේ black denim එකත් රුපියල් 3450ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඉතින් ඔයාලත් කැමති නම් මේ වගේ denims මිලදී ගන්න. ඉතාමත්ම high quality export quality එකටම තියෙනවා. ඇත්තටම මේ denims හැම දෙයක්ම ඉතින් ඔයාලටත් පුළුවන් try කරලා බලන්න. Helly Wild කියන Instagram page එක. ඊළඟට මට හම්බෙච්ච තවත් gift එකක් පෙන්වන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මට නිතරම වගේ gifts එවන page එකක් තමයි ink art කියලා කියන්නේ. ඉතින් අන්න එයාලා මට එවලා තියෙනවා මෙන්න මේ වගේ හරිම ලස්සන batik dress එකක්. මේක t-shirt dress එකක්. ඉතින් මේක ටිකක් දිග t-shirt dress එකක්. පොඩි slit එකක් තියෙනවා එක side එකකින්. ඔයගොල්ලෝ මෙතන fit on එක පේනවා ඇති. හරිම ලස්සනයි. හරිම comfortable ඒ t-shirt material එකත් හරිම super soft t-shirt material එකක්. ඊළඟට ඒගොල්ලොම එවලා තියෙනවා මෙන්න මේ white color crop top එක. ඉතින් මේකේ black crop top එකත් මට ඒගොල්ලෝ කලින් එවලා තියෙනවා. මම ගොඩාක් ආස වුණ crop top එකක් තමයි ඒකත්. ඉතින් ඒකෙම white color එක තමයි මේ. ඉතින් මේකේ මට එවලා තියෙන්නේ XL කියන size එකෙන් තමයි මේ crop top එක එවලා තියෙන්නේ. ඉතින් super comfortable හරිම ලස්සනයි මේකත්. ගොඩාක් ලස්සනයි high waisted denim එකක් එක්ක මේ වගේ එකක් pair කරලා අඳිනකොට. ඉතින් ඔයාලටත් පුළුවන් ink art කියන page එකට ගියොත් එහෙම ඒගොල්ලෝගේ තියෙන batik
knit කරපු t-shirts තියෙනවා. ඒ වගේ මේ වගේ ලස්සන crop tops තියෙනවා. මේ දේවල් try out කරලා බලන්නට පුළුවන්. ඊළඟට සුපුරුදු පරිදි මම ෂොප් කරන්න ගියා B fashion එකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා B fashion කියන්නේ අපේ ගෙදවල් ගාව තියෙන. ඉතින් මම නිතරම එතනට යවෙනවා. ඒ නිසා හැම මාසෙම වගේ මොනවා හරි මම එතනින් ගන්නවා. ඉතින් එතනින් මේ පාර මම ගත්තා මෙන්න මේ වගේ හරිම ලස්සන ඉන්දියන් ටිකක් ලිනන් මටීරියල් එකකින් ඇවිල්ලා තිබ්බා ඩ්‍රෙස් එකක්. මේක ෂර්ට් ඩ්‍රෙස් එකක්. ටිකක් දිගයි ලොන්ග් ස්ලීව් එකක් තියෙනවා. ඒ වගේම ඩ්‍රෙස් එකේ වයිස් බැලුවොත් ටිකක් දිග ඩ්‍රෙස් එකක් තියෙනවා. ඉස්සරහ බටන්ස් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි මේ ඩ්‍රෙස් එක. මේක මම ගත්තේ UK size 14 කියන size එකෙන් තමයි මම ගත්තේ. හරිම comfortable, especially රස්නේ කාලවල වලදී එහෙම මේ වගේ cotton material වල dresses ඕන වෙනවා. අනිත් එක මේ dress එක මම ගොඩාක් මාස උනේ මේකේ මේ තියෙන slit එකට. ඉතින් ඔයගොල්ලන්ට මෙතන fit on එකෙන් පේනවා ඇති. හරිම ලස්සනයි මේක. මම ගොඩාක් ආස වුණා මේ dress එකට. ඊළඟට තවත් black long dress එකක් මම purchase කරා. මෙන්න මේක. ඉතින් මේ දවස්වල ගොඩාක් trendy නේ මේ වගේ අර නිකන් අර puffed materials. ඉතින් මේ වගේ material එකකින් dress එකක් මම හොය හිටියේ ඇත්තටම. ඉතින් දැක්ක හැටියට අක් ගාලා ගත්තා. මේ dress එකත් හරිම ලස්සනයි. අනිත් එක හරිම comfortable. මේකත් long dress එකක්. මේ dress එකෙත් යට මෙන්න මේ වගේ පොඩි frill එකක් තියෙනවා. ඒ වගේම මේක balloon sleeve එකක් තියෙන. short balloon sleeve එකක් තියෙන. long sleeve එකක් නෙමෙයි. U කරක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන fit on එකෙන් පේනවා. ඉතින් මේ dress එක කොච්චර ලස්සනද කියලා. ඉතින් මේකේ මම purchase කරේ size එක UK size 12 තමයි මම purchase කරලා තියෙන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වානේ මේ මාසේ මට ටිකක් වැඩිපුර මේ තැඹිලි පාටට ආසාවක් තිබ්බා කියලා. ඉතින් ඇත්තට B fashion එකේ තිබ්බ මෙන්න මේ dress එක හරිම ලස්සනයි. මේකත් මෙන්න මේ satin material එකේ තියෙන orange color shirt dress එකක්. ඉතින් මේ දවස්වල මේ shirt dresses ගොඩාක් trendy. ඉතින් මේක අර ගොඩාක් shimmer එකක් නෑ, but still very elegant. මේක මට උනේ රුපියල් 2200ක මුදලක් තමයි මට උනේ. ඉතින් මෙන්න මේ වගේ මැද්දෙන් තියෙනවා ගැට ගහන්න මේ වගේ බෙල්ට් එකකුත් තියෙනවා, පොඩි ස්ට්‍රින්ග් එකකුත් තියෙනවා. ඉතින් මේකත් මම ගොඩාක් ආස වෙච්ච ඩ්‍රෙස් එකක්. ඉතින් තැඹිලි පාට කියනකොට මම තවත් තැඹිලි පාට ඩ්‍රෙස් එකක් ගත්තා. ඉතින් මේ ඩ්‍රෙස් එකේ ඇත්තටම ග්‍රීන් කලර් එකත් මම ගොඩ කාලයකට කලින් ඒගොල්ලෝගෙන් අරන් තිනවා. බට් ඒකෙම ඔරෙන්ජ් එක ආව මම ටගාලා ඒකත් පර්චේස් කරා. මෙන්න මේ ඩ්‍රෙස් එක තමයි ඒ. මේකෙත් තියෙනවා කෝල් ෂෝල්ඩර් එකක් තියෙනවා. හරිම ලස්සනයි මේ ඩ්‍රෙස් එකත්. මෙහෙම පිටිපස්සෙන් බැලුවම මේ වගේ ඕපනින් එකක් තියෙනවා. ඕපනින් එකක් කියන්නේ මේ අර ස්ලීව් එකේ තියෙන ඕපනින් එක. ඇතුලෙන් මුකුත් පේන්නේ නැහැ. මේ පැත්තෙන් බැලුවොත් එහෙම V කරක් තමයි තියෙන්නේ. ඉතින් මේක ටිකක් mid length dress එකක්. එම ගොඩම short dress එකකුත් නෙවෙයි. ඉතින් මේකත් මම ගොඩාක් ආස වෙච්ච dress එකක්. මේක මම size 14 තමයි purchase කරේ. මේක රුපියල් 2000ක මුදලක් තමයි මට උනේ. ඊළඟට ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල ගොඩක් high trend එකේ තියෙන skirt එකක් තමයි layered skirts කියලා කියන්නේ. ඉතින් ඇත්තටම මම layered skirt එකක් මිලදී ගත්තා. මෙන්න මේ red color එකෙන් Silvies කියන page එකෙන් තමයි මම ඒක මිලදී ගත්තේ. ඒ ඔයගොල්ලන්ට පුළුවන් Silvies එක ඒගොල්ලෝගේ branch එකක් තියෙනවා. branch එකට ගිහලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒගොල්ලෝගේ social media pages තියෙනවා. අන්න ඒ වලට ගියොත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ලස්සන red color මෙන්න මේ වගේ layered skirt එකක් තමයි මම මිලදී ගත්තේ. ඉතින් මේ කලර් එකේම මට shoe එකක් තියෙන නිසා මම හිතුවා ඒ shoe එකට මේක ලස්සනට pair කරන්න පුළුවන් කියලා. ඉතින් මේකේ sizes ගැන කතා කරොත් large කියන size එක තමයි මම purchase කරේ. ඉතින් මේ skirt එක මට 3950ක් මුදලක් තමයි මට උනේ. ඉතින් ඒගොල්ලොත් එක්ක කතා කරාම මට ඒගොල්ලෝ තව skirt එකක් එවලා තිබ්බා. ඒ material එකේම මෙන්න මේ white skirt එක. ඉතින් හරිම trendy මේ දවස්වල මේ වගේ white black color layered skirts. ඉතින් මම ගොඩාක් ආස වුණා මේකත් මට හම්බුණාම. ඉතින් හරිම ලස්සනයි, හොඳට stretch වෙනවා. හරිම ලස්සන skirt එකක් තමයි මේක. ඉතින් මේක ගොඩාක් දිග නැහැ. ඇත්තටම ටිකක් අර mid length එකට වගේ තමයි තියෙන්නේ. හරිම ලස්සනයි. ලස්සන heel එකක් එක style කරන්න පුළුවන්. හරිම ලස්සනට මේ skirts දෙකම. ඉතින් මේකත් මට එවලා තියෙන්නේ size large කියන size එකකින්. ඉතින් Silvies කියන page එකට ගියොත් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ skirts මිලදී ගන්න. ඇත්තටම හරිම high quality, especially මේ white එක එහෙම හරිම high quality material එකකින් තමයි තියෙන්නේ. මේ red එක නම් ඇත්තටම ලස්සන see through material එකක් තමයි අර මේ puff වෙන්න තියලා තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඒකේ detailing එක. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ skirts මිලදී ගන්න Silvies කියන page එකට ගියොත්. ඉතින් මේක skirt එකක් මට උනේ රුපියල් 3950ක් විතරයි. අනිත් skirt එක මට gift එකක් විදියට ඒගොල්ලෝ එවලා තිබ්බා.
ඊළඟට මට ඇසසරීස් වගේක් එවලා තිබ්බා ලග් සිලොන් කියන පේජ් එකෙන්. ඉතින් ඒගොල්ලෝගේ ලස්සන ඇසසරීස් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ ඇඳුම් වලට අඳින්න ඕන කරන ලස්සන ඇක්සසරීස් ඒගොල්ලෝගේ මිලදී ගන්න. ඉතින් ඒගොල්ලෝ මට එවලා තිබ්බා මෙන්න මේ වගේ රින් සෙට් එකක් මට එවලා තිබ්බා. මම මෙතන දාන්නම් පික්චර්ස්. මොකද මෙහෙම පෙන්නකොට ඕගොල්ලන්ට පේන්නේ නෑනේ. ඒ වගේම ඒගොල්ලෝ එවලා තිබ්බා ලේයර්ඩ් චේන් එකක්. ඉතින් ඕගොල්ලෝ දන්නවා මගේ Instagram එකේ ඉන්නවනම් මම ගොඩාක් ආසයි මේ වගේ ලේයර්ඩ් චේන්ස් වලට. මම ගොඩාක් වෙලාවට අඳිනවා මේ වගේ ලේයර්ඩ් චේන්ස්. මෙන්න මේ වගේ ඩබල් ලේයර්ඩ් චේන් එකක් එවලා තියෙනවා. හරිම ලස්සනයි මේකත්. මේ වගේ ඒවා ඇත්තටම හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ අවුට්ෆිට්ස් වලට ප්ලේන් අවුට්ෆිට්ස් වලට වගේ ඔයගොල්ලන්ට පෙයා කරන්න පුළුවන්. හරිම ලස්සන එලිගන්ට් ලුක් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ මට තව එවලා තියෙනවා මෙන්න මේ වගේ හූප් ඉයරින්ග් සෙට් එකක්. ඉතින් මම මෙතන පික්චර්ස් ඔක්කොම දාන්නම්. ඒතර ඔයගොල්ලන්ට මේ දේවල් හොඳට බලා ගන්නට පුළුවන් වෙනවා. ඉතින් මේ දේවල් වල ප්‍රයිසස් මට ඇත්තටම ඒවල නැහැ. ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේ දේවල් ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් ලග් සිලොන් කියන Instagram page එකට හරි එහෙම නැත්නම් Facebook page එකට හරි යන්න. ඉතින් තවත් gift එකක් මට හම්බුණා Instagram එකෙන් මෙන්න මේ ස්පෝර්ට්ස් බ්‍රා එක. ඉතින් මේක මට එවලා තියෙන්නේ මොකද්ද මේ page එකේ නම Smoky Mama කියන page එකෙන් තමයි එවලා තියෙන්නේ. හරිම ලස්සන sky blue ස්පෝර්ට්ස් බ්‍රා එකක් තමයි එවලා තියෙන්නේ. ඉතින් ඇත්තටම ස්පෝර්ට්ස් බ්‍රාස් එහෙම මිලදී ගන්න අපිට ටිකක් අමාරුයිනේ මේ දවස්වල. ඉතින් ඔන්න ඕගලන්ට පුළුවන් මෙන්න මේ ස්මෝකි මමා කියන page එකට ගියොත් එහෙම මෙන්න මේ වගේ ලස්සන ස්පෝර්ට්ස් බ්‍රාස් මිලදී ගන්න. ස්පෙෂලි ජිම් යනවා නම් අනිවාර්යයෙන්ම ස්පෝර්ට්ස් බ්‍රා එකක් අඳින්න අමතක කරන්න එපා. මොකද ගොඩක් දෙනෙක් මේ ජිම් යනකොට normal bras අඳගෙන යනවා. ඇත්තටම මේක හොඳ නෑ ඔයාගේ බස්ට් එකට. හොඳ supportive මේ වගේ ස්පෝර්ට්ස් බ්‍රා එකක් අඳගෙන ගියොත් තමයි ඔයගලන්ට workout කරනකොට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව workout කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් හරිම ලස්සනයි මේකේ මේ back detailing එක උනත් හරිම ලස්සන detailing එකක් තියෙන්නේ. ඉතින් thank you so much මේ හැම දෙයකටම මට gifts එවුව හැම page එකකටම බොහොමත්ම ස්තුතියි. ඉතින් ඕගොල්ලෝ මේ දේවල් මිලදී ගන්න කැමති නම් ඔන්න දැන් ඔයගොල්ලෝ දන්නවා මේව කොහෙන්ද මිලදී ගන්න. ඒ වගේම මේ දේවල් වල වැඩි විස්තර දැනගන්න ඕන කොයි page එකද contact කරගන්න ඕනේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න නැති කියලා. ඇත්තටම මේ දවස්වල ගොඩාක් වෙලාවල් වලට shopping කරන්න ටිකක් අපහසුයි. මොකද හැමදේම මිල ගණන් වැඩි වෙලා තියෙන නිසා. ඉතින් ගොඩක් දෙනෙක් මට සමහර වෙලාවට comment section එකේ දානවා මේ සල්ලි නැති වෙලාවේ ඔයා මේ shop කරලා මේ දේවල් දානවා කියලා. හරියට සමහර වෙලාවට දොස් කියන වෙලාවලුත් තියෙනවා. හැබැයි ඉතින් අවබෝධ කරගන්න ඕනේ කෙනෙක්ට බැරි වුණත් සමහර කෙනෙක්ට දේවල් කරන්නේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේවල් ඇත්තටම මම ඔයගොල්ලොත් එක්ක බෙදා හදාගන්නේ මේ දේවල් මිලදී ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් මිලදී ගන්න තැන් ටික දැනුවත් කරන්න. ඒ වගේම මේක එන්ටර්ටේන්මන්ට් වීඩියෝ එකක් විදියට ගොඩාක් දෙනෙක් බලන්න කැමති shopping halls. මොකද පුද්ගලිකව මම ගොඩාක් ආසයි මේ shopping halls බලන්න වෙන අයගේ ඒවා වුණත්. ඉතින් ඒක නිසා මේක එන්ටර්ටේන්මන්ට් වීඩියෝ එකක් විදියටත් ගොඩාක් දෙනෙක් නරඹන නිසාම තමයි මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ට හදලා ගෙනල්ලා දෙන්නේ. ඒක නිසා හිතමනාප කරගන්න එපා. අනේ අපිට මේ දේවල් ගන්න බැහැනේ අපිට මේ දේවල් කරන්න බැහැනේ කියලා. තමන් උත්සාහවන්ත වුණොත් හැමතිස්සෙම උත්සාහවන්ත වෙලා දෙයක් කරොත් අනිවාර්යෙන් ඔයාටත් මේ දේවල් කරන්නට පුළුවන්. ඉතින් ගොඩාක් දෙනෙක් හිතාගෙන ඉන්නවා මේ shopping කරද්දී මට සමහර pages වලින් තෑගි විදිහට හම්බ වෙනවා තමයි. හැබැයි ගොඩක් දේවල් මම පුද්ගලිකව මිලදී ගන්නවා. ඒක මගේ පෞද්ගලිකව මාව දන්න කට්ටිය දන්නවා. ඒක මම ගොඩක් shopping කරන කෙනෙක් කියලා. ඉතින් ඇත්තටම ඒ දේවල් කරන්න මට මිල මුදල් කවුරුත් නිකන් දෙන්නේ නැහැ. මම ගොඩක් වෙලාවට ගොඩක් මහන්සි වෙලා රස්සාවල් කරලා ඒ සල්ලි හම්බ කරන්න කොච්චර මහන්සි වෙනවද කියලා මම තමයි දන්නේ. ඉතින් මේ හම්බ කරන මුදලෙන් මම මට කැමති දේවල් මිලදී ගන්න එක තමයි මම කරන්නේ. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක දැම්මා කියලා ගොඩාක් දෙනෙක් හිතමනාප කරගන්නවා. ඉතින් ඒක නිසා හිතමනාප කරගන්න එපා. මේක එන්ටර්ටේන්මන්ට් වීඩියෝ එකක් සහ ඔයගොල්ලන්ට රෙෆරන්ස් වීඩියෝ එකක් විදියට තමයි මේ දේවල් මම ඔයගොල්ලන්ට ගෙනෙන්නේ. ඉතින් එහෙනම් අපි ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම හිතනවා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න නැති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. තාම channel එක subscribe කරලා නැත්නම් අමතක කරන්න එපා. channel එක subscribe කරන්න. ඒතර අපි ඉක්මනටම ලක්ෂය 90 ළඟට යන්න පුළුවන් වෙනවා පවුලක් විදියටම. එහෙනම් ඉක්මනටම හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. bye